ඒ අපේ ගෙදර නෑදෑයෝ වෙනවනේ. එයාලට වදින්න දාන්න සින්දු එකක් කියනවකෝ. අයියෝ මොකද්ද මං කියන්නම් සුපිරි සින්දු ටිකක්. කියනවා එහෙනම්. වරදින්න තුරු අපිට බලන් ඉන්න. මරු මරු. ඒක සුපිරි නේ තව කියනවකෝ. මේ ඉන්න ටිකේ. ගැම්ම. මේ ඉන්න ටිකේ හොඳට ඉඳිලා. ඔය ඉරිසියාව අතෑරපල්ලා. ඒක සුපිරි අය ඒක උඩින්ම සේව් කරගන්න ඕනේ. තව එකක් කියනවකෝ. උලත් එකයි පිලත් එකයි මලත් එකයි. ඒ ඇති ඇති නවත්තන ඒ අවසානයේ ගෙදර යනවා දිහා පාර දැක්කම මූණවත් බලන්න නැති වෙයි. ඇති ඇති ඔයි. ඒ අපේ ගෙදර නෑදෑයෝ වෙනවනේ. එයාලට වදින්න දාන්න සින්දු එකක් කියනවකෝ. අයියෝ මොකද්ද මං කියන්නම් සුපිරි සින්දු ටිකක්. කියනවා එහෙනම්. වරදින්න තුරු අපිට බලන් ඉන්න. මරු මරු. ඒක සුපිරි නේ තව කියනවකෝ. මේ ඉන්න ටිකේ. ගැම්ම. මේ ඉන්න ටිකේ හොඳට ඉඳිලා. ඔය ඉරිසියාව අතෑරපල්ලා. ඒක සුපිරි අය ඒක උඩින්ම සේව් කරගන්න ඕනේ. තව එකක් කියනවකෝ. උලත් එකයි පිලත් එකයි මලත් එකයි. ඒ ඇති ඇති නවත්තන ඒ අවසානයේ ගෙදර යනවා දිහා පාර දැක්කම මූණවත් බලන්න නැති වෙයි. ඇති ඇති ඔයි.